Hello, welcome to my YouTube channel. Before you look this video, subscribe it, like it, share it, have a comment. Every twice a week, I shall release a video. So don't forget to subscribe and do the bell icon. I shall invite you to look the video from the beginning to the end. You are welcomed. බලන්න මේ අලංකාර ද්‍රව්‍ය සම්පින්ඩනය දිහා. ඔබටත් මේ වගේ ද්‍රව්‍ය සම්පින්ඩනයක් ඕනෑම කෝණයකින් ඉඳන් අඳින්න පුළුවන් ආකාරය ගැන මේ වීඩියෝ තුලින් සවිස්තරාත්මකව ඉදිරිපත් කරනවා. විශේෂයෙන්ම ඕනෑම කෝණයකින් විභාගෙදී ද්‍රව්‍ය සම්පින්ඩනයක් තබන ඕනෑම කෝණයකින් අඳින්නේ කොහොමද කියන එක අපි ඔබට කියලා දෙනවා. ඔබ බලන්න. මෙහි දැක්වෙන A B C D E කියන ප්‍රධාන අවස්ථා පහක් තියෙනවා. ඒ අවස්ථා පහෙන් අපි කොහොමද ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳින්නේ කියලා අපි බලමු. විශේෂයෙන්ම ඝනකාභය කියන පෙට්ටිය අනුසාරය ඒ හැරීමට ලක්වන අයුරු මොන වගේද කියලා ඒ අනුසාරයෙන් ඉතිරි ද්‍රව්‍ය ටික අපිට පෙනෙන ආකාරය කොහොමද කියන එක මේ තුලින් ඔබට ඉදිරිපත් කරනවා. අපි මුලින්ම බලමු ඝනකාභයක තියෙන ගුණාංග මොනවද කියලා. අපි ඒ ගැන මුලින්ම අපි විශේෂයෙන්ම මතක් කරගනිමු. ඊට පස්සේ අපි බලමු මේ views එහෙම නැත්නම් මේ කෝණ අණුව අපිට ද්‍රව්‍ය සම්පින්ඩනයක් පෙරෙන ආකාරය කොහොමද කියලා. ඊට පස්සේ අපි මේක අඳින්න පටන් ගනිමු. මේ තියෙන ඝනකාභ හැඩයක්. ත්‍රිජුකෝණාශ්‍රකාර හැඩය ඇසුරින් ඝනකාභ හැඩය අපිට නිර්මාණය කර ගැනීම ලේසි. මේ බලන්න. මේක එක සමාන වූ දාර මේ තියෙන. මෙතන මීට එහා යට එහා පැත්තේ තව දාරයක් තියෙනවා. 1 2 3 4. මෙහෙම ගත්තොත් අපිට බලන්න 1 2 3 මෙතනින් යන ඊළඟ දාරේ 4. මෙහෙමත් අපිට ගන්න පුළුවන් 1 2 3 4. ඒ සමාන දාර සෙට්ස් 3ක් තියෙනවා. නේ. ඒ කියන්නේ රේඛා 12ක් තියෙනවා. ඒකිනුත් අපිට බොහෝ වෙලාවට පේන රේඛා බලමු. මේ දෙපැත්තක් පේන කොට පේන රේඛා ටික 1 2 3 4 5 6 7 8 9. රේඛා 9ක් අපිට පේන්න ගන්න. බොහෝ විට මේ රේඛා 3 සිරස් රේඛා 3 බොහෝ විට කෙලින් ආකාරයෙන් අපිට ගත හැකි. මොකද මේ ආකාශ පර්යාලෝකන යනු එන්න චුට්ටක් ඇද වෙලා ගියාට මේකේ එච්චරම දෙයක් නැහැ. මොකද බොහොම කෙටි දුරක් තියෙන නිසා. සිරස් රේඛා මේ ආකාරයෙන් කෙලින් යනදහම ඒක ප්‍රමාණවත්. මෙහෙම තියෙනකොට හරියටම අපි බලමු හරියටම ඔහොම තියෙනකොට මේ බලන්න රේඛා 1 2 3 4 5 6 7 රේඛා 7ක් අපිට පේනවා. මේ සමාන රේඛා 3ක් මෙහාට පේනවා. මෙතෙන්ට සමාන රේඛා 2ක් පේනවා. සමාන රේඛා යුගල 2ක් පේනවා. මේ විදිහට. මේ බලන්න හුඟක් ළමයි අපි අඳින්නේ අපි ලෑල්ල අඳින්න ඕන මෙන්න මේ ආකාරයෙන්. ලෑල්ල කියන්නේ මෙච්චරම මහත එකක් නෙමෙයි. මෙන්න මේ ආකාරයෙන් මෙන්න මේ ගානෙන් ගත හැකියි. අපේ විභාගයේ සඳහා ද්‍රව්‍ය සම්පින්ඩනය තියෙනකොට ඒ ලෑල්ල මෙන්න මේ මට්ටමින් ලෑල්ල ඔහොම අඳින්න පුළුවන්. මෙහෙම ලෑල්ල ඇඳීම වැරද්දක් නැහැ. ඔහොමත්. නමුත් මේකෙදි හරියට අපිට පර්යාලෝකන ලක්ෂණත් එක්ක අපිට ගන්න බැරි වුණොත් අපි අසාර්ථක වෙනවා. මේ බලන්න මේ ඈතට යන්න මේක කුඩා වෙලා තියෙන හැටි, මෙහාට යන්න කුඩා වෙලා තියෙන හැටි, මේ රේඛාව මෙහි ඇවිත් මේ රේඛාව මෙහාට ගිහින් තියෙන මේ රේඛා දෙක. අපිට මේ පේන්නේ ද්විලක්ෂ පර්යාලෝකනයයි. ලක්ෂ දෙකක පර්යාලෝකනයයි. ආලෝකය මෙහින් වැටුනහම මේ පැත්ත අඳුරුයි. උඩ හොඳටම ආලෝකමත්. මේක ඊළඟට මධ්‍ය මේ කියන්නේ මැද ආලෝකය සහිත පැත්ත. මෙතෙන්ට වඩා මෙහි ආලෝකය වැඩි. මෙහි ආලෝකය වැඩි. මේ හරිය චුට්ටක් මද අඳුරු ගතියෙන් මෙහාට යන්නේ. මෙතනත්
තද අඳුරු ගතියෙන් මෙහාට එන්න මද අඳුරු ගතියට, ඒ කියන්නේ තද අඳුරු පැත්ත වුණාට ඒකේ තියෙන මීට වඩා මෙතන අඳුරු ගතිය අඩුයි. මොකද පර්යාලෝකන වර්ණ පර්යාලෝකණය කියන සිද්ධාන්තයත් එක්ක ඒක මේකට ආරෝපණය කරොත්, මේකට ගැලපුවොත් මෙතන අඳුර වැඩි, එන්න අඳුර මේ හරියට යන්න අඩු වෙනවා. මේ බලන්න මේ දෙක අතරේ වෙනස හොඳට පේනවනේ. ආලෝකයත් එක්ක අඳුර එහෙම වැටලා තියෙන හැටි අපිට හොඳට බලන්න පුළුවන්. එතකොට අපිට මේ වගේ පෙට්ටියක් සුදු පාටින් ඔතල තියෙන මේ වගේ පෙට්ටියක් අලු පාටේ ප්‍රභේද සහ ලා නිල් පාට යන්තම් පොඩ්ඩක් තැන් වලට යොදලා අපිට මේක හොඳට නිර්මාණය කරන්න පුළුවන් වඩාත් සාර්ථකව. මේ බලන්න මේ ඝන කාබය මේ හැරෙනකොට අපිට පේන ආකාරය, මේ ඕනෑම ආකාරයකින් මේ දේ අඳින්න අපි පුරුදු පුහුණු වෙන්න ඕනේ. මේ බලන්න එන්න මේ පැති පේන ආකාරය නේ, පැත්ත නේ, ඔන්න මේ පෙට්ටිය මෙහෙම කරකැවුවොත් මේ ඝනකාභය මේ පෙට්ටිය හරියටම මෙන්න මේ වගේ තැනකදී ඔන්න ඔහොමයි පේන්නේ. මෙහෙන් ආලෝකය වැටෙනවා නේ, උඩ පෘෂ්ඨය හොඳටම ආලෝකමත්, ඊට පස්සේ මේ පෘෂ්ඨය දෙවනුව මේ හරියට හොඳට හෙවණැල්ල වැටෙනවා. මෙන්න මේ කියන ගුණාංග ටික ගැන අපි සැලකිලිමත් වෙන්න. සැලකිලිමත් වෙලා ඒ අනුව තමයි අපිට මේක අඳින්න නිවැරදිව සහ වඩාත් සාර්ථකව අඳින්න හැකියාව ලැබෙන්නේ. ඒතර අපිට බොහෝ දාට ඇස් මට්ටමේ යට වුණහම මේ පෙට්ටියේ පියන මේ වගේ බොහොම අඩුවෙන් තමයි පේන්නේ. හුඟක්ම ලොකුවට මෙහෙම පේන්නේ නැහැ. හුඟක් ළමයි මෙහෙම නිකන් ගෙවල් වල වහරවල් වගේ අඳිනවා. එහෙම අඳින්න එපා. අපිට පේන්නේ මේ ආකාරය. මේක මේ හැරුණත් එහෙමයි පේන්නේ. මේ ආකාරයෙන් මේ හැරුණත් මෙන්න මේ ආකාරයෙන් ඔය අපි දකින්නේ. අපි දැන් ද්‍රව්‍ය සම්පින්ඩනයේ කෝණ 5ක් ගැන බැලුවා. අපි දැන් එක් කෝණයකින් ද්‍රව්‍ය සම්පින්ඩනය අඳින්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ VIE වලින් ද්‍රව්‍ය සම්පින්ඩනයක් අපි අඳින්නේ කොහොමද කියන එක අපි බලමු. VIE තුලින් කටු සටහන, දල සටහන වගේම වර්ණ කිරීම අපි සිදු කරන්නේ කොහොමද කියලා බලමු. අප මුලින්ම E කෝණය සඳහා එහෙම නැත්නම් VIE සඳහා කටු සටහන ඇඳීමයි සිදු කරන්නේ. අපිට තියෙන ද්‍රව්‍ය සම්පින්ඩනයේ දැක්වෙන ආකාරයෙන්, අපි දකින ආකාරයෙන් මේ විදිහට ඇඳීම අපි සිදු කරනවා. මොකද මෙහෙම ඇඳහම ඒක අපි මනසේ යම් ප්‍රමාණයට තැම්පත් වෙලා ඒක හුඟක් උදව් උපකාර වෙනවා. ප්‍රධාන ඩ්‍රොයින් එක කරනකොට මේ වගේ හතරට ෆ්‍රේම් කරලා හතරට බෙදලා අවුට්ලයින් එක දාලා මෙහෙම ඇඳහම ඒක හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ අපි පෙට්ටිය ද්විලක්ෂ පර්යාලෝකණය අනුව මේ විදියට අපි ඇඳලා පෙන්නනවා. ඊට පස්සේ අපි මේසල ඇල්ල ඒකලක්ෂ පර්යාලෝකණය අනුව මේ විදියට අපිට ඇඳලා පෙන්වන්න පුළුවන්. ඊට අමතරව අපි තවත් ක්‍රියාකාරකම් කොහොම හරි 5ක් 10ක් අතරේ කරුසටහනට ඇඳීම වඩා සුදුසුයි. මෙන්න මේ විදියට ඔය තියෙන ද්‍රව්‍යයන්, ඔය තියෙන සිලින්ඩ්‍රාකාර බඳුන, ඒ වගේම පෙට්ටිය රෙදි කෑල්ල සහිතව රෙදි කෑල්ල ඇඳීමේ පෙරපුහුණුව වගේ දේවල් අපිට මේ විදියට අපිට ඇඳලා පෙන්වන්න පුළුවන්. යම් කොටස් ඇඳීම ප්‍රමාණවත්. එතකොට ඔබට තවත් ලකුණු කීපයක් මේට ලබා දෙයි. ඉතින් මේ බලන්න පොල් ගෙඩිය, ඒ වගේම ඇන්තූරියම් කොළය, මේ වගේ ක්‍රියාකාරකම් කීපයක් ඇඳීම කටුසටහනට ප්‍රමාණවත් වෙනවා. ද්‍රව්‍ය සම්පින්ඩනය සඳහා දල සටහන අඳින්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම අපි බේස් එක, එහෙම නැත්නම් ලෑල්ල තමයි අඳින්නේ. මෙන්න මේ විදිහට අපිට ඒකලක්ෂ පර්යාලෝකණය අනුව ලෑල්ල ඇඳීම ප්‍රමාණවත්. ඊට පස්සේ අපි මේකේ දල සටහන සීමා රේඛාව සහ හතරට බෙදා ගැනීම අපිට සිදු කරන්න පුළුවන්. ඒකෙන් අපිට යම් අදහසක් ගන්න පුළුවන් කොහොමද අඳින්නේ කියලා. ඊට පස්සේ අපි ස්ටේජස් ටික, එහෙම නැත්නම් තියෙන අර ද්‍රව්‍ය ටික ස්ථානගත වෙලා තියෙන තැන් ටික අපි ලකුණු කිරීම වැදගත්. මේ වගේ ප්‍රධාන හැඩ ටික ලකුණු කිරීම වැදගත්. ඒ වගේ ප්‍රොපෝෂන්ස්, ඒ කියන්නේ පරිමාණ, ඒ කියන්නේ තියෙන එකකට එකක් සංසන්දනය කරපු ප්‍රමාණ පිළිබඳව අපි යම් දර අදහසක් ඇතුව ඇඳීම අති වැදගත්. විශේෂයෙන්ම උසම දේ තමයි භාජනයේ සහිත කොළ ඉත්ත.
ඒ අණුව අනිත් ඒවා ප්‍රමාණවත් කර ගැනීම ඊටම සුදුසුයි. ඔබ බලන්න මේ ප්‍රධාන හැඩ ටික අණුව අපි අනෙකුත් හැඩ ටික අඳින්නේ කොහොමද කියලා. ප්‍රධාන හැඩ ටිකත් එක්ක අපි සෙසු මූලික හැඩ සහ ඊට වඩා සංකීර්ණ වූ හැඩ අපි මේ විදිහට අපි අඳින්න පටන් ගන්න පුළුවන්. ඔබ බලන්න මේ අණුව භාජනය, ඒ වගේම රෙදි කෑල්ල, ඒ වගේම එහි තියෙන සිලින්ඩරාකාර රවුම් ඕලාකාර හැඩති රවුම් බව, වක්‍රාකාර හැඩය, ඒ වගේම කොළ, ඔය කොළ දෙක ඔන්න ඔය වගේ ප්‍රධාන හැඩ දෙකකින් අපිට ලකුණු කර හැකි. ඊට පස්සේ ඔබ බලන්න මෙන්න මේ විදිහට අපිට පුළුවනි මෙහි හැඩ ටික අඳින්න. ඔබ පැන්සලෙන් අඳින්න මෙහි තද පාටින් පේන්න ඕන නිසා අපි තද පාට පෑනකින් දැක්වුවාට ඔබට පුළුවනි පැන්සලෙන් මේ ඇඳීම. පැන්සලෙන් ඇඳීම ප්‍රමාණවත්. ඒ ලකුණු කරපු රේඛා මත ප්‍රධාන හැඩ මත සෙසු සංකීර්ණ හැඩ මෙන්න මේ විදිහට අපිට අඳින්න පුළුවන්. මාල සහ ඇන්තූරියම් කොළ දෙක එක වගේම පොල් ගෙඩිය මෙන්න මේ විදිහට අපිට ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ පෙට්ටිය, ඒ වාජනයට එහෙන් පෙට්ටිය ඇඳලා තියෙන හැටි බලන්න. ඊට පස්සේ මේස ලෑල්ල ප්‍රමාණවත් කරලා අපිට මේ විදිහට අඳින්න පුළුවන්. ඊට පස්සේ අපි චීත්තරෙදි කැලලට ඒ ඩිසයින්ස් ටික අර හැඩ මතුවෙන විදිහට යොදා ගන්න හැටි බලන භාගේ කොටස් වගේ දේවල්. ඊට පස්සේ පොඩි ෂේඩින් එකක් වැටෙනවා නම් ඒ වගේ දෙයක් ඒක විශේෂයෙන් වර්ණින් කරනවා නම් වඩා හොඳයි. නමුත් යම් අදහසක් ගන්නයි. ඊට පස්සේ අපිට පුළුවන් අනවශ්‍ය රේඛා මකා දමන්න. ඊට පස්සේ අපිට පුළුවන් වර්ණ කරන්න. දැන් අපි හදන්නේ වර්ණ කරන්න. මුලින්ම උඩ ඉඳන් යටට ලා පාට ඉඳන් තද පාට කියන මූලධර්මයේ යටතේ අපි මේ විදිහට වර්ණ කරනවා. විශේෂයෙන්ම සෑම කොටසකම අපි ලා පාට මුලින්ම යොදාගෙන යන හැටි බලන්න. පොල් ගෙඩිය, ඒ වගේම සිලින්ඩරාකාර බඳුන පෙට්ටිය, ඊට පස්සේ අපි රෙදි කැලට ඕන කරන ෂේඩින්ස් ටික සමග ලා වර්ණය පැහැය අපි මේකට යොදා ගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ලෑල්ලට ඕන ක්‍රීම් පාට වගේ ලා වර්ණය අපිට මේ විදිහට යොදාගත හැකි. ඊට පස්සේ අපි දෙවෙනි වර්ණය රෝස පාට, රතු පාට, ඒ වගේම ලා කොළ පාට, මධ්‍යම කොළ පාට වගේ වර්ණය අපි යොදාගත්ත. ඊට පස්සේ පොල් ගෙඩියට ලා දුඹුරු පාට, ක්‍රීම් පාටට ලා දුඹුරු පාට, සිලින්ඩරාකාර බඳුනට දම් පාටක්, මධ්‍යම දම් පාටක්, ඒ වගේම චීතරෙදි කෑලි මල් වලට තැඹිලි පාටක් වගේ අපි මෙහෙම යොදාගත්තා. ලෑල්ලට ලා දුඹුරු වර්ණය ක්‍රීම් පාට මතින් වර්ණ පර්යාලෝකන කියන ගුණයත් එක්ක ඒ වගේම අර ගැට්ට ඊට අතර ටිකක් හද පාටකින් අපි මෙන්න මේ විදිහට වර්ණ ගන්නවා. අවශ්‍ය තැන් වලට නැවතත් ක්‍රීම් පාට අපිට යොදාගත හැකියි. ඊට පස්සේ තදම් පාට, මෙරුන් පාට මලට අවශ්‍ය තැන් වලට යෙදුවා. ඊට පස්සේ කොළේටත් තද කොළ පැහැය, ඒ තද කොළ පැහැය එන තැන් වලට අපි යොදලා ඊට පස්සේ තද දුමුරු පාට පොල් ගෙඩියට තදම නිල් පාට හුරු පාටක් වගේ සිලින්ඩරාකාර බඳුනට ඊට පස්සේ චීතරෙදි කැලේ සෙසු වර්ණ අපි මේ විදිහට වර්ණ ගන්නවා. ඔබ බලන්න මෙන්න මේ විදිහට චීතරෙදි කැලේ අපි වර්ණ ගන්නවා. ඊට පස්සේ තද පාට අර රැලි සඳහා රැලි මතු කිරීම, ඒ වගේම ලෑල්ලට ලෑල්ල හෙවණැල්ල සහ තීන ද්‍රව්‍යයන් ටික මතු කරන තද දුඹුරු පැහැය වගේ දේවල් අපි මේ විදිහට යොදා ගන්නවා. ඊට පස්සේ තවත් අඩුපාඩු සහ ෆයිනල් ටච් අප්ස් වල තියෙන දේවල් අපිට මේ විදිහට සිදු කරන්න පුළුවන්. ඊට පස්සේ අපි පසුබිමෙන් ඉදිරිබිම මතු කිරීම කියන ප්‍රධාන අභිලාෂය, ප්‍රධාන සංකල්පය ඇතුව පසුබිම අපි යොදා ගන්න. සුදුසු විදිහට ඉදිරිබිම මතු වෙන හැටියට. ඔබ බලන්න ඒ සඳහා අපි සුදුසු විදිහට වර්ණ අපි යොදා ගන්න හැටි. හැම තැනම පසුබිම ගන්න ඕන කියලා නියමයක් නැහැ. අවශ්‍ය තැන්වලදී අපි පසුබිමෙන් ඉදිරිබිම මතු කරන හැටි ඔබ හොඳින් මෙහි දකින්න. මෙන්න මේ විදිහට පසුබිම අපි යෙදීම
තුලින් ඉදිරිවීම ඉතාමත් හොඳට මතු කරගත හැකි. ලා වර්ණයට තද වර්ණය කියන සංකල්පය මෙහිදී අපි ප්‍රයෝජනයට ගන්න. තවත් ෆයිනල් ටච් අප්ස් වල තව මතු කරන්න ඕන කොටස් අපි මේ විදියට මතු කරනවා. මෙන්න මේ විදියට සීරුම් වැඩ තුලින් තවත් සියුම් අංග අපි ෆයිනල් ටචස් යටතේ මේ විදියට අපි මතු කරගන්නවා. ඔබ බලන්න සීරුම් වැඩ තුලිනුත් ඉතාම හොඳ අලංකරණ ගෙන හැරදැක්විය හැකි. ඒ වගේම තවත් අවශ්‍ය වර්ණ අඩු වැඩි වශයෙන් ෆයිනල් ටච් අප් එක යටතේ අපිට සිදු කරන්න පුළුවනි. මෙන්න මේ විදිහට අපි ඕන කරන වර්ණ ලා මධ්‍යම තද පැහැයෙන් යුතුව කරලා මෙන්න මේ විදිහේ තියෙන ද්‍රව්‍ය සම්පින්ඩනයක් මෙන්න මේ විදිහට දෙවෙනි වර්ණය තුන්වෙනි වර්ණය සහ අවසාන වර්ණය මෙන්න මේ විදිහට අපි මෙන්න මේ ස්ටෙප්ස් 4 යටතේ ඔබ හොඳින් දකිනවා. මෙන්න මේ විදිහට අපිට මෙය හොඳින් නිර්මාණය කරන්න පුළුවන්. ඔබ හොඳින් දකිනවා තියෙන පියවරයන් 4 ගැන. ඉතින් මේ තුලින් ඔබට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේ වගේ ඔබට මෙය ඉතාමත් හොඳට වර්ණ කළ හැකි. ඔබත් උත්සාහ කරන්න මේ වගේ මේ view එකෙන් ඉතාමත් හොඳ ද්‍රව්‍ය සම්පින්ඩනයක් නිර්මාණය කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ කමෙන්ට් කරලා ෂෙයා කරලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මම මින් එහාට කරන සෑම වීඩියෝ එකක්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඔබ සැමටම ස්තුතියි. ආයුබෝවන්.